අවුරුදු 100කට අධික දේවාලයක් මේ දේවාලය. කිසිම හේතුවක් නිසා වරදින්නේ නැද්ද? කිසිම හේතුවක් නිසා වරදින්නේ නෑ. වරදින්න කරලත් නෑ, කරන්නෙත් නෑ. නාම රූප වශයෙන්. නාම රූප කාම වශයෙන්. ඒකත් එක්ක එකතු වෙලා මම අවුරුදු 5ක් ඉගෙන ගත්තා. ඒ කියන්නේ අනියම් සම්බන්ධයකටම හොඳම බන්ධනය තමයි වහල් බන්ධනය කියන්නේ. අවුරුදු 5ක් තිස්සේ මහන්සි වුණේ මේ වැඩේට. දැන් ඔයාට දින 3යි නම් මට දින 7 වෙන්න පුළුවන්. එහෙම කාලේ කාලේ තියෙනවා. මිනි යලුයි දෙහිගෙඩියකින් තමයි මං ඒක කරන්නේ. මං 108 වාරයක් ජීවන් කරනවා. කොහේ හිටියත් ලංකාවේ කොහේ හිටියත් පිටරටේ හිටියත් ධනිස් දෙක ළඟට දින 3 දින 7 කාලය යද්දි ගෙන්නනවම තමයි. ඉතින් මම කියන වෙලාවට මම කියන විදිහට වැඩේ කරගත්තොත් මුදල් වලින් අඩුපාඩුවක් වෙන්නේ නෑ. ඒ කියන්නේ විශේෂ පූජාවක්. අනියම් වැඩේ තමයි මම කරන්නේ. ඒ කියන්නේ මට මගේ අත්ත දුන්න දේ තමයි ඒක. ඒ ගෝල් එකේ සම්බන්ධ කරගෙන මම මේ පූජාව කරනවා. අත්දැකීම් තියෙනවද එහෙම සාර්ථක වෙලා තියෙනවද? සාර්ථක කියන්නේ ඉතින් ගෙත්තාට සාර්ථක වෙලා. ආයුබෝවන් ස්වාමීතුමා. ආයුබෝවන්. ඔබතුමා වැඩි වයසක නෑ. නමුත් අපි දන්න විදිහට අපිට ආරංචි වෙච්ච විදිහට ඔබතුමා මේ පාරම්පරික ශාස්ත්‍රය ඉදිරියට ගෙන යන්න ඉතාම වෙහෙස ගන්න කෙනෙක්. ඒක නිසා අපි අද ඔබතුමාත් එක්ක මේ විදිහට කතා කරන්න හිතුවේ. ස්වාමීතුමා අපි මෙහෙම පටන් ගමුකෝ. ඔබතුමාට වැඩි වයසක් පේන්නේ නෑ. තාම තරුණ අවදියේ පසු වෙන කෙනෙක්. කොහොමද මේ ශාස්ත්‍රයට එන්නේ? කොච්චර කාලයක් වෙනවද මේකට ඇවිල්ලා? මේ ශාස්ත්‍රයට ඇවිල්ලා අවුරුදු 15ක් විතර වෙනවා. මම නෙවෙයි මීට කලින් මේ දේවාල කරේ, මගේ අත්තා. මේ දේවල් පරණ දේවාලයක්. අවුරුදු 100කට අධික දේවාලයක් මේ දේවාලය. එච්චර පරණයි. ඔව්. ඉතින් මට මේ දායාද ලැබුණේ මගේ අත්තගෙන්. දවසින් දෙකෙන් පුරුදු වෙච්ච කෙනෙක් නෙවෙයි මම. අවුරුදු 5ක් මම ඉගෙන ගත්තා. අත්තත් එක්ක එකතු වෙලා මම අවුරුදු 5ක් ඉගෙන ගත්තා. කියන එක අර කෙටි කාලයකින් නෙවෙයි හරියටම මේක කියලා දුන්නා. ඔව් අකුරට මගේ අත්තා මට මේක කියලා දුන්නා. වශීගුරුකම් කියන ශාස්ත්‍රය ගත්තොත් මේකනේ අද බොහෝ දෙනෙකු කතා කරන මාතෘකාව. ඔව්. ඔබතුමා ප්‍රසිද්ධියක් කුසලන් නිසා ඔබතුමා ඉන්න වයසත් එක්ක මේ ආදර ප්‍රශ්න කියන දේවල් පිළිබඳව හොඳ දැනුමක් ඇතිනේ. ඔව්. එතකොට මේ වශීගුරුකම් සම්බන්ධයෙන් ඔබතුමා කටයුතු කරන්නේ කොහොමද? මෙහෙමයි දරුවෝ. අද කාලේ ගත්තාම ඇත්තට විනාශ යනවා. පැයට දෙකට ගුරුකම් කරනවා කියනවා. මම කොහෙත්ම විශ්වාස කරන්නේ නෑ. මොකද වශියක් කරන්න ගත්තොත් වශියක් තියෙනවා ක්‍රම ක්‍රම ගොඩක්. ඒ කියන්නේ නාම රූප වශී. නාම රූප කාම වශී. වශී වර්ග ගොඩක් තියෙනවා. එන් එකක් තමයි වහල් බන්ධනය. ඒ කියන්නේ අනියම් සම්බන්ධයකටම හොඳම බන්ධනය තමයි වහල් බන්ධනය කියන්නේ. ඔබ ඒක ඔබතුමා කරනවා. ඔව්. ඒක පරම්පරාවෙන් ලැබිච්ච දෙයක්. ඔව්. ඒ කියන්නේ මගේ අත්තගෙන් ලැබිච්ච දේ තමයි ඒක. ඉතින් අපි අනිත් ගුරුකම් වලට වඩා අනිත් වශී වලට වඩා මේ වහල් බන්ධනයේ තියෙන වෙනස මොකක්ද? එහෙමයි. අපි නාම රූප වශියක් ගත්තොත් කරන්නේ නාමෙට රූපෙටනේ. වහල් බන්ධනයක් කියන්නේ ඒ කියන්නේ කොහේ හිටියත් ලංකාවේ හිටියත් පිටරට හිටියත් මගේ දේවස්ථානේ මම 108 වරක් ජීවන් කරපු දෙහිගෙඩියකින් තමයි මම මේක කරන්නේ. මිනි යලුයි දෙහිගෙඩියකින් තමයි මම ඒක කරන්නේ. මං 108 වාරයක් ජීවන් කරනවා. කොහේ හිටියත් ලංකාවේ කොහේ හිටියත් පිටරට හිටියත් ධනිස් දෙක ළඟට දින 3 දින 7 කාලය යද්දි ගෙන්නනවම තමයි. ඔබ බොහොම විශ්වාසයෙන් මේ කියනවනේ. ඔව්. මට කියන්නකෝ මේක කිසිම හේතුවක් නිසා වරදින්නේ නැද්ද? කිසිම හේතුවක් නිසා වරදින්නේ නෑ. වරදින්න කරලත් නෑ, කරන්නෙත් නෑ. වැඩක් බාරගත්තොත් ගොඩ දානවම තමයි. ගොඩ දානවමයි. මොකද අවුරුදු 5ක් තිස්සේ මහන්සි වුණේ මේ වැඩේට. දැන් ඔබතුමා ගැන කියනකොට අපි දන්න අහලා තියෙන කතාවක් තමයි ඔබතුමා මේ අර දේවාකර්ෂණයට වඩා මේ යක්ෂයින්ගෙන් තමයි වැඩ කරන්නේ කියලා. මේක ඇත්තද මේක? ඔව්. ඒ කියන්නේ මේ හොඳින් හෝ නරකින් ගොඩ දානවා වැඩේ. ඔව්, හොඳින් හෝ නරකින් ගොඩ දානවා. හොඳින් කරන්න වැඩක් ආවොත් කරලා දානවා. නරක පැත්තටත් එහෙම තමයි. ඒ කියන්නේ මේක ගොඩ දාන්නම බෑ කියලා කිව්වොත් නරකින් හරි මේක ගොඩ දානවා. නරකින් හරි කරනවා. වශී ගුරුකමක් හරියන්න කොච්චර කාලයක් යනවද? මෙහෙමයි දරුවෝ. දින 3 තියෙනවා, දින 7 තියෙනවා, දින 9 තියෙනවා. ඒ කියන්නේ එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස්. මොකද ග්‍රහ අපල තියෙන්න පුළුවන්, ග්‍රහ දෝෂ තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට දින 3යි නම් මට දින 7 වෙන්න පුළුවන්. එහෙම කාලය කාලේ තියෙනවා. ස්වාමිතුමා මේ ඔබට අත්දැකීම් ඇති ඔබට කතා කරන වැඩි ලංකාවේ පමණක් නෙමෙයි විදේශගත ප්‍රජාවක් ඉන්නවා. විදේශගත අය අනන්ත රවට්ටනවා මේක මෙහෙම කරලා දෙන්නම්, පැයෙන් කරලා දෙන්නම්, දෙකෙන් කරලා දෙන්නම් කියලා රවට්ටනවා. සල්ලි අරගෙන. මිනිස්සුන්ට ගුරුකම් පිළිබඳව තියෙන විශ්වාසයත් නැති වෙලා තියෙනවා. මට කියන්න දැන් ලංකාවේ කෙනෙක්ට ඔය කියන එක හරි කියමුකෝ. මුහුදෙන් එතර කෙනෙක්ටත් ඔය බලය ඔය විදිහටම පැවතිනවද? ඔව් මෙහෙමයි. මුහුදෙන් එතර මං කරන්නේ වශයෙන් කාටු වශයෙන් කාම බන්ධනය තමයි මං කරන්නේ. ඒ කියන්නේ කාටු වශයෙන් කාම බන්ධනය. ඒ කියන්නේ මුහුදෙන් පිටරට කෙනෙක් ඉන්න කෙනෙක්. දැන් ලංකාවේ කෙනෙක් නම් මගේ දේවස්ථානට ඇවිල්ලා මාත් එක්ක වැඩ කරන්න පුළුවන්. විශේෂිත ක්‍රමයක් තියෙනවා. අපි අහන්නේ නෑ ඔබතුමාගෙන් මේකේ මොකද්ද කියන එක ඔබතුමාට යම්කිසි රහස් කොටස් ටිකක් ඇතිනේ මේ ශාස්ත්‍රයේ. විදේශගත කෙනෙක් ඔබතුමාට කතා කරොත් මොන වගේ තොරතුරුද ඔබතුමාට ලබා දෙන්න ඕනේ? මෙහෙමයි. මට නම් දෙක ඕනි, ෆොටෝ දෙක ඕනි. වඩාත් හොඳයි ලග්න දෙක තියෙනවා. අර ඔබතුමා කතා කරද්දි කිව්වේ ආදර ප්‍රශ්න තමයි වැඩිපුරම එන්නේ කියන කතාවනේ. දැන් අනියම් සබඳතා කියන ඒවා සමාජයේ තියෙනවනේ. විදේශගත අයට එන්න පුළුවන්. සමහරු මේ ලබා දෙන ෆොටෝ ඡායාරූප පවා ප්‍රසිද්ධ කරලා පෞද්ගලිකත්වය නැති කරනවා. ඉතින් මේ අර අනියම් සබඳතා ගැටලු වලට ඔබතුමා කොහොමද පිටක් වෙන්නේ? ලංකාවේ කෙනෙක් නම් මගේ දේවාලෙට ඇවිල්ලා මං වැඩේ මගේ දේවාලෙට මං ගෙන්නනවා. කෝල් වලින් වීඩියෝ කෝල් වලින් අරන් පෙන්නන්නේ නෑ. ලංකාවේ නම් මගේ දේවාලෙට ඇවිල්ලා ගෙන්නලා හරි ප්‍රශ්නේ අහනවා. කෙලින් ප්‍රශ්නේ අහලා හරි දෙයට උත්තරේ දෙනවා. වැඩේ සාධාරණ නම් කරගන්න පුළුවන්. දැන් ඔබතුමාට ලබා දෙන ඡායාරූප ඔබතුමා පොරොන්දු වෙනවද සහතික වෙනවද මේ කොහේවත් ප්‍රසිද්ධ වෙන්නේ නෑ කියලා? ඔව් ඉතින් මොකද මම මේක බිස්නස් එකක් නෙවෙයි කරන්නේ. මේක මගේ අත්හැරින් ලැබිච්ච දේනේ. මේක ඇත්තටම අවුරුදු 5ක් කියලා දුන්නේ මේක මට බිස්නස් එකක් කරගෙන වගේ කරගෙන යන්න නෙමෙයි. මේක අපේ පරම්පරාවෙන් එන එකක්. අපි මිනිස්සු රොඩි දැහැමින් තමයි කරන්නේ. අම්මා තාත්තා අත්තා පරම්පරාව අත්තා මුත්තා කිරකිත්තා කිර ගහපු කිරකිත්තා ඒ කාලේ ඉඳන්ම එන දේවාලයක් තමයි මේ දේවාලය. ඔබතුමා අපිට මේ වැඩසටහනට පටන් ගන්න කලින් කිව්වා අපේ පරම්පරාවටම ආවේණික යම් යම් දේවල් තියෙනවා. ඒවා මම කරගෙන එනවා කියලා. දැන් ඔබතුමා කිව්වා මේ දියුණු වෙන්න කැමති, දියුණුව අඩාල වෙලා තියෙන ජීවිතේ අතමිට මුදල් ගැවසෙනවට කැමති කම්මැලි නැති අය වෙනුවෙන් මං පොඩි සේවයක් කරනවා කියලා. අපි ඒ ගැන මතක් කරමු. මේ තියෙන දරුවෝ මං ඔයාලට කිව්ව විස්තරේ. මේ තමයි ධන සිද්ධි තෙල. ඒ කියන්නේ මේක මගේ අත්ත දුන්න පුරාණ ඒ කාලේ ඉඳන්ම පැවතිගෙන එන දේ තමයි මේක. එතකොට සාංශ දැන් ඔබ කිව්වා වගේ දැන් මේ තෙලෙන් මොකද්ද ගන්න පුළුවන් ප්‍රයෝජනය? සාමාන්‍යයෙන් හිතන්නකෝ අද කාලේ ගත්තාම ඔයා ගෙදර කියලා හිතන්නකෝ. මිල මුදල් රැඳී පවතින්නේ නෑ. කරන කෙනෙක් කිසි දෙයක් හරියන්නේ නෑ. ඒ වගේ දෙයකට තමයි මෙන්න මේ තෙල පාවිච්චි කරන්නේ. කියන්නේ මුදල් ආකර්ෂණයට. ඔව්. ඒකෙන් මම කියන වෙලාවට මම කියන විදිහට වැඩේ කරගත්තොත් මුදල් වලින් අඩුපාඩුවක් වෙන්නේ නෑ. දැන් බොහොම පොඩ්ඩයි නේ ස්වාමිතුමා තියෙන්නේ. කුඩි ප්‍රමාණයක් තමයි දෙන්නේ. මොකද මේක මං මුට්ටි ගණන් බැරල් ගණන් හදලා නෑ. එහෙම හදන්න බැරිද එහෙම? එහෙම හදන්න බෑ. ඒක හදන්නේ රන් තැබිලි ගෙඩියකින් තමයි හදන්නේ. දැන් මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් විදේශගත කෙනෙක් මේක නරඹනවා නම් ඒ අයට මේකෙන් පිහිටක් ගන්න බැරිද? සාමාන්‍යයෙන් එයා පිටරට හිටියට එයා ගෙදර තියෙන ලංකාවේනේ. ඒ ගෙදර කට්ටියට ඇවිල්ලා මේක ඇවිල්ලා අරන් යන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒකත් කතා කරලා ඉල්ල ගන්න පුළුවන්. මෙතුමා ඒකට එහෙම මුදල් ණය කිරීමක් නෑ. අවශ්‍ය පිළිවෙත් ටික මෙතුමාගෙන් දැනගන්න පුළුවන්. වශී වලට අමතරව මොන වගේ දේවල්ද ඔබතුමා තව සිද්ධ කරන්නේ? එහෙමයි. ගෙවල් දොරවල් ආරක්ෂා කරනවා. නිවින කොඩි වෙන කපනවා. නඩු හබ ජය. ඒ සියලුම දේ මම කරනවා. වැඩසටහන මුලින් මතක් කළා ඔබතුමාට අත්තා කියලා දීලා තියෙනවා, පරම්පරාවෙන් කියලා දීලා තියෙනවා මේ යකුන් මෙල්ල කරන හැටි, යකුන්ගෙන් වැඩ ගන්න විදිය. ඉතින් අර ඕනම යකෙක් බන්ධල කරපු බන්ධනයකින් මිනිස්සුන්ව නිදහස් කරන්න ඔබතුමාට හැකියාවක් තියෙනවා. හැකියාවක් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් කිසිම ගැටලුවක් නෑ. රැවටිච්ච මිනිස්සුන්ට එහෙම නැත්නම් මේ ගුරුකමක් කරගන්න හොඳ තැනක් හොයන මිනිස්සුන්ට ඔබතුමාට දෙන්න තියෙන පණිවිඩය මොකක්ද? මට නොයෙක් ඇමතුම් වෙනවා. හරකෙක් පූජා කරන්න ඕනි කියනවා. එළුවෙක් පූජා කරන්න ඕනි කියනවා. මම මෙච්චර ගාණක් දුන්නා, මෙච්චර ගාණක් දුන්නා, මෙච්චර ගාණක් දුන්නා කියලා කියනවා. එච්චර වියදම් කරන්න ඕනේ නෑ වශී ගුරුකමකට. එච්චර ලොකු වැඩ නෑ, ලක්ෂ ගණන් යන වැඩක් තියෙනවා. වශීයකට සාමාන්‍යයෙන් ඒ ගණන් එච්චර ලොකු මුදලක් වියදම් වෙන්නේ නෑ. ඒ නිසා මේ මිනිස්සු බුද්ධිමත් වෙන්න ඕනේ මේ කතා කරන කෙනා මොන වගේ කෙනෙක්ද අනිවාර්යෙන් කියන එක. දැන් මේ වැඩසටහන නරඹලා ඔබතුමා ගැන පැහැදීමක් ඇති වෙලා කෙනෙක් කතා කරොත් දුරකථන ඇමතුමක් දුන්නොත් අපි කොහොමද කියන්නේ මේ ඔබතුමාමයි කියලා කතා කරන්නේ? සජීවී කෝල් එකක් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ කතා කරන ඔබතුමාම තමයි මේ වැඩේ කරන්නේ. 365 දවසම මට කෝල් එකක් ගත්තොත් මම්ම තමයි ඉන්නේ. අපි බලාපොරොත්තු වෙනවා මේ නරඹන මිනිස්සු ඔබතුමා මුණ ගැහෙන්න ආවොත් ස්ථිරසාර විසඳුමක් පිහිටක් ලබා දෙයි කියලා. අනිවාර්යෙන්ම. ඔබතුමා මගේ අවසාන ප්‍රශ්නය, තව කාරණාවක් ඔබතුමා එක්ක මේ වැඩසටහනට පෙර කතා කරද්දී ඔබතුමා කියපු කාරණාවක් තමයි මේ විදේශගත අයගේ දුක් කරදර වෙනුවෙන් හැම දවසකම මැදියම් රාත්‍රියේ දිව්‍ය පූජාවක් කරන එකම දේවාලය තමයි මේ දේවාලය කියලා. මේක මට පැහැදිලි නෑ. ඒ කියන්නේ විදේශගත අයගේ මොන වගේ කරදරවලටද මොකද්ද මේ පූජාව? ඒ කියන කාරණා පොඩ්ඩක් අපි පැහැදිලි කරමු මේ විදේශගත අයගේ ප්‍රශ්න සම්බන්ධයෙන්. ඔව්, එහෙමයි දරුවෝ. දැන් එයා වැඩ කරන ගෙදර පඩියක් හම්බෙන්නේ නැත්තම් එයාට ලංකාවට එන්න ඕනේ නම් එයාට ගොඩක් කරදර එනවා. මගේ දේවාලේ මං විශේෂ පූජාවක් කරනවා. ඒ කියන්නේ මම හිතන්නේ නෑ වෙන දේවල් වල ඒක කරනවා කියලා. ඒකට විශේෂ පූජාවක්. මැදියම් රැයේ තමයි මම කරන්නේ. ඒ කියන්නේ මගේ අත්තා දුන්න දේ තමයි ඒක. වීඩියෝ කෝල් එකේ සම්බන්ධ කරගෙන මම මේ පූජාව කරනවා. අත්දැකීම් තියෙනවද එහෙම සාර්ථක වෙලා තියෙනවද? සාර්ථක කියන්නේ ඉතින් ඒකට සාර්ථක වෙලා තියෙනවා. කරන්න පුළුවන් නම් විතරයි වැඩේ බාර ගන්න. අපි හිතනවා ඔබට බොහෝ දේවල් දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඔබේ කටයුත්ත හරි කෙනෙක්ට බාර දෙන්න, ඔබ වග බලා ගන්න. හොරුන්ට අහු වෙලා, බොරුකාරයන්ට අහු වෙලා ගුරුකම් වලට බනින්න ඔබටවත් මටවත් අයිතියක් නෑ කියන පණිවිඩය ඔබට දෙමි. සියලු කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. ආයුබෝවන්.